මම අද කතා කරන්න හදන්නේ අපි මේ සියලු මනුෂ්‍ය වර්ගයාම පත් වෙලා තියෙන ලොකු මුලාවකට. අන්නේ මුලාව සම්බන්ධයෙන් විවිධ පැතිවලින් විවිධ ආකාරයෙන් අපි මුලාවකට පත් වෙලා තියෙනවා. ඒතර මේ දවස්වල මේ තියෙන වාතාවරණයත් එක්ක ගොඩාක් අය ගොඩාක් දේවල් කියනවා. එක එක රටවල් වල දොස්තරලා එතකොට ඒ රටවල් වල ඉන්න තව තව පාලකයෝ එහෙම නැත්නම් ලංකාව වගේ රටවල් වල නම් ඉන්දියාව වගේ රටවල් වල නම් ඒ රටට අදාළ බේතේත් කරන කට්ටිය ඒ වගේ විවිධ අය විවිධ අදහස් පළ කරනවා. විවිධ දේවල් කරන්නයි කියලා කියනවා. අපි එතකොට පොඩ්ඩක් ඒ සම්බන්ධවත් අපි මූලිකව අපි මුලා වෙලා තියෙන්නේ මොන තැන්වලද කියලාත් ඇත්තටම අපි තේරුම් අරගෙන නෑ. කවුරු හරි කරන කිව්වම මේක හොඳයි හරි කියලා අපි ඒක කරනවා. කිසිම තේරුමක් නැතුව. අපි ඉස්සෙල්ලාම පටන් ගනිමු මේ කතා කරන්න අපි භෞතික මට්ටමේ. ඒතර භෞතික මට්ටමෙන් කතා ගන්න පටන් ගත්තාම මේ භෞතිකව ඒ කියන්නේ ශාරීරිකව අපිට යම් යම් දේවල් පිහිටලා තියෙනවා. ලැබිලා තියෙනවා පිහිටලා තියෙනවා. ඒ කියන්නේ අංගෝපාංග ශරීරයේ අභ්‍යන්තරයේ සහ බාහිරව තියෙන අංගෝපාංග සහ මේ ශරීරය ක්‍රියාත්මක වීම සඳහා ආධාර උපකාර වෙන ක්‍රම තියෙනවා. ඒතර මේ දේවල් වලින් ප්‍රධානම දේවල් තමයි අතපය ඉන්ද්‍රිය පහ මේ හැම. එතකොට මේ හැම මතු පිට තියෙනා වූ රෝම. එහෙම නැත්නම් කෙස්. එතකොට මේ එක එක මනුෂ්‍ය වර්ගයාගේ මේ එක එක විදිහට පිහිටීම් තියෙනවා. එතකොට ඇයි මේ කෙස් වර්ග කෙස් ශරීරයේ යම් යම් ස්ථානවල පිහිටලා තියෙන්නේ? එතකොට අපි හිතමු දෙවියන් වහන්සේ අපිව මැව්වා නම් දෙවියන් වහන්සේට පිස්සු නැහැනේ නිකන් හැම කෙස් මේ හිටවන්න හැමතැනම. මොකක් හරි හැම අපේ ශරීරය තුල තියෙන හැම දෙයකම යම්කිසි කාර්යයක් සිද්ධ වෙනවා. නමුත් ඒවා මුකුත් අපි හොයලා බලන්නේ නැතුව අපිට හිතන විදිහට මේවා පරිහරණය කරනවා. එහෙම නැත්නම් මේවා ගලවලා අයින් කරනවා. එහෙම නැත්නම් මේවා කපලා දානවා. එතන මේවෙන් කරන කාර්යය මොකක්ද කියලා මම දීර්ඝ වශයෙන් විස්තර කරන්න යන්නේ නැහැ. නමුත් මෙතන තියෙන මේ හැම එකක්ම පිළිట్లా තියෙන්නේ හේතුවකට. දැන් ඇඟිලි වල නියපොතු තියෙනවා. කටේ දත් තියෙනවා. මේවා ගලවලා හරියනවද? මේවා ගලවලා හරියන්නේ නැහැ. එතකොට නහය තුල කෙස් තියෙනවා. සමහර අයගේ කන කුහරය තුලත් රෝම කූප තියෙනවා. මේවා ගලවලා හරියනවද? මේවා ගලවලා හරියන්නේ නැහැ. එතකොට මේකයි තවත් යනවා මේ මොනවද මේ රැවුල තියෙන අය නැත්නම් මේ රැවුල තියෙන අය රැවුල් කපන්න කියලා. එහෙම නැත්නම් සමහර අය කියනවා මොකද ඒව තුල ඉතින් ඒව කැපුවයි කියලා හරියන්නේ නැහැ. ඒව තියෙන හේතුවකට. ඒ හැමතැනම නහය තුල රෝම කූප තියෙන්නේ ඇයි? ඒ රෝම කූප තියෙන්නේ මේ නහය තුලට දූවිලි සහ මේ යම් දේවල් ඇතුළට යනවාට. කනේ රෝම කූප තියෙන්නේ ඒත් එහෙමයි. එතකොට අපේ යම්කිසි ස්ථානයක එතකොට ශරීරයේ රෝම කූප තියෙන්නේ ඇයි? රෝම තියෙන්නේ ඇයි? ඒ රෝම කූප තියෙන්නේ මේ රෝම කූප තුලින් ඒ කියන්නේ අර ඒ සිදුරු තුලින් ඇතුළට යන දූවිලි එහෙම නැත්නම් මොනවා හරි ඇතුළට යන අනවශ්‍ය දේවල් වළක්වා ගන්න. එතකොට ඒව එහෙම තියෙන්න ඕනේ. ඒවා එහෙම තියෙන්න ඕනේ. ඒ කියන්නේ අපේ ස්වභාවිකව අපිට මේ වෛරස් එහෙම නැත්නම් මොනවා හරි අපේ තුලට එන මේ කියන්නේ විස බීජ මේ වගේ දේවල්
ආරක්ෂා වීම එහෙම නැත්නම් ඒ කියන්නේ ඒවා ඇත්තටම නිකන් අර මේ ෆිල්ටර් එකක් වගේ. ඒ යම්කිසි ප්‍රමාණයකට ඒවට තමයි ඒ රෝම කූප ඒ රෝම වලට තමයි දැන් දූවිලි උනත් බලන්න දූවිලි උනත් කියන්නේ එකතු වෙන්නේ ඒ රෝම තියෙන තැන් වලට. ඊට පස්සේ ඒක හොදලා දාපුවම යනවා. එතකොට ඒවා ඒ තැන්වල තියෙන්න අවශ්‍යයි. නමුත් අපේ දැන් අලුත් සමාජය තුල මොකද්ද තියෙන්නේ? අලුත් සමාජය මේවා එක්ක ගලවලා අයින් කරනවා, එහෙම නැත්නම් කපලා අයින් කරනවා. ඒකට කියනවා රූපලාවන්‍ය කියලා. ඉතින් මේවා ඒ විදිහට නොතිබෙන නිසා අපිට ඒවා ඒ ආකාරයට තියෙන්න ඕන දේවල් මම කියේ කටේ දත් ගලවලා අයින් කරුවා වගේ. දැන් හපන්න බෑ. අන්න ඒ වගේ මේ හැම ශරීරය තුල යම් යම් දේවල් පිළිලා තියෙනවා. ඒ හැම දෙයකම කාර්යයක් තියෙනවා. අවශ්‍ය කාර්යයක්. නිකන් මේ දෙයයන්ට ඔළුව හොඳ නැතුව මේවා මේ තැන් වල හයි කරුවා නෙමෙයි. ඒ හැම දෙයකටම හේතුවක් තියෙනවා. මේ මැවීමක් තුළ ස්වභාව ධර්මයේ තුළ සිද්ධ වෙන්නා වූ සියලු දේවල් තුළ ඒ හැම දෙයකම මේ අවශ්‍ය විදිහට තමයි පිළිලා තියෙන්නේ. එතන පළවෙනිම මුලාව තමයි මෙන්න මේක ශාරීරිකව අපි පත් වෙලා තියෙන මුලාව. එතන මේ මුලාව අපි දකින්න ඕන. එතන මේ වගේම තමයි අපි ඊළඟට මුලා වෙන තැනක් තමයි මානසිකව. මානසික මුලා වෙන්නේ මොනවද? තව කවුරු හරි කියන අදහසක් ඒක හරි කියලා අපි පිළිගන්නවා. ඒක ඒ විදිහට වෙන්න ඕනේ කියලා පිළිගන්නවා. එහෙම නැත්නම් තව කෙනෙක් කරනවා දැකලා මේක ඒ විදිහට කළ යුතුයි කියලා අපි හිතනවා. මොකද විමසීමක් නැහැ. ඔය විමසීමක් නැතිකම නිසා තමයි අපි හුඟක් දේවල් අවහේ කරනවා. ඇයි කරන්න කියලා දන්නේ නැහැ. අපි ඒවට හුඟක් වෙලාවට කියනවා රිචුවල්ස් කියලා. එහෙම නැත්නම් අපි මේ සම්ප්‍රදායික සිරිත් පිටිත් කියලා කියනවා. නමුත් ඇයි ඒ කරන්න කියලා අපි දන්නේ නැහැ. ඔය කරනවා. අනිත් අය කරන ඉඳ කරනවා. එතකොට ඒවා මානසික වශයෙන් අපිපත් වෙලා තියෙන මුලාව. ඕකට පොඩි අර පරණ කතාවක් තියෙනවා. පොඩි උදාහරණයක් කියන්නම්. මේ ඉස්සර ආරණ්‍යක ආරණ්‍ය වාසී හාමුදුරු වරු වගේක් හිටියලු. එතකොට මේ හාමුදුරුවන්ගේ ලොකු හාමුදුරුවෝ ඇති කරලා තියෙන පූසෙක්. එතන මේ පූසා දැන් හාමුදුරුවෝ මේ භාවනා කරන්න එහෙම නැත්නම් ඒ දේවල් කරන්න යනකොට මේ පූසාව බැඳලා තියලාලු යන්නේ. බැඳලා තියලා යනවා. ඊට පස්සේ දැන් ඕක අර ගෝලියෝ ටික බලන්න හිටියා. ඇයි මේ පූසාව බඳින්නේ? ඔය පූසා හැමතිස්සෙම හාමුදුරන්ගේ උකුලට එනවා. හාමුදුරුවෝ ළඟට එනවා, ඇඟේ ඇතිල්ලෙනවා. මේ හාමුදුරන්ට අර හිත එකලස් කරගන්න ඒ වගේ කියන්නේ ඒ වගේ භාවනා වගේ දෙයක් කරන්න දෙන්නේ නැහැ. ඒ කියන්නේ එයාව ඩිස්ටර්බ් වෙනවා. එහෙම නැත්නම් එයාට කරදර නිසා එයා පූසාව පැත්තකින් බැඳලා තියලා යනවා. දැන් කොහොම දැන් මේක ගෝලියෝ බලන්න හිටියානේ. ඊට පස්සේ ටික කාලයක් යනකොට මේ හාමුදුරුවෝ මලා. හාමුදුරුවෝ නෑ අපවත් වුණාට පස්සේ මරණයට පස්සේ දැන් ගෝලියොත් මොකද කරන්නේ? ගෝලියොත් මේ පූසාව බැඳලා තමයි වැඩ පටන් ගන්න. මොකද ගෝලියෝ බැලුවේ නෑ ඇයි මේ ලොකු හාමුදුරුවෝ මේ පූසාව බඳින්නේ කියලා. ඊට පස්සේ ඔහොම යන කොහොම කාලයක් යනකොට දැන් ඒ ගෝලියොත් නැති වුණා. දැන් ඊළඟ ගෝලියෝ සෙට් එක. එතකොට ඊළඟ ගෝලියෝ සෙට් එක එනකොට දැන් අර පූස නෑ. දැන් මේගොල්ලෝ පූසෙක් හොයන් ඇවිදින්න වෙනම පූසෙක් ගෙනල්ලා බඳිනවා. කණුවක බැඳලා තමයි වැඩ පටන් ගන්න. එතකොට ඔන්න ඔයගේ මේ රිචුවල්ස් කියන ඒවා එහෙම නැත්නම් මේ සම්ප්‍රදායික එක එක දේවල් අපිට එකතු වෙලා තියෙනවා කිසිම තේරුමක් නැතුව. එතකොට ඒ වගේම තමයි තව කියන්න ඕන එකක් තියෙන අපි තේරුම් ගත යුතු දෙයක් තියෙනවා. මේ අධ්‍යාත්මික මාර්ගයේ යනකොටත් අපි ඔන්න ඔය ගොඩාක් දේවල් අපි කිසිම විමසීමකින් නැතුව කරනවා. එතකොට මේ කරන දේවල් ඇත්තටම මේ කිව්වම හිනත් යනවා. ඒ කියන්නේ දැන් අපි හිතමු බුදුරජාණන් වහන්සේ බුදුහාමුදුරුවෝ ලෝකෙට පහළ වෙලා මොකද්ද කිව්වේ? බුදුහාමුදුරුවෝ කිව්වේ මේ සසරෙන්
ඊතර වෙන්න විදියක්. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ ඇඟට බේත් කිව්වේ නෑ. බුදුහාමුදුරුවෝ කිව්වේ මේ සසරෙන් එහෙම නැත්නම් මේ කොහොමද අපි මෙන්න මේ පත් වෙලා තියෙන මේ හැම මේ එක දිගට නොකඩවාගෙන නැවත නැවත ඉපදී මෙරි මෙරි යන ගමන නවත්තා ගන්න විදියක්. එතකොට මේකට බුදුහාමුදුරුවෝ 84000ක් ධර්මස්කන්ධයක් කියලා තියෙනවා. එතකොට 84000ක් ධර්මස්කන්ධයක් කිව්වහම ඒ කියන්නේ හරියට දොස්තර කෙනෙක් බේත් කිව්වා. දොස්තර කෙනෙක් මේ සසරෙන් ගැලවෙන්න බේත් කිව්වා. එතකොට මෙතනත් අපි තේරුම් ගන්න ඕනේ බේත් කිව්වට පස්සේ දැන් කවුරු හරි මම කලින් කියලා තියෙනවා. දැන් සමහර කට්ටිය මේ බේත් කියන්නේ බේත් තුන්දු ටික එකතු කරගෙන මේ ටික පරිස්සම් කරනවා. නැත්තම් මේ ටික කියෝ ඉන්නවා. ඒතර බේත් තුන්දු ටික ඇත්තටම බුදුහාමුදුරුවෝ බේත් තුන්දු ලිව්වේ නැහැ. බේත් තුන්දු ලිව්වේ කවුද? බේත් තුන්දු ලිව්වේ අවුරුදු 200 ගානක්ද කොහෙද ගියාට පස්සේ ඒක අහන් හිටපු කට්ටිය. ඒතකොට හැම ශාස්ත්‍රීය කෙනෙක්ම කිසිම වෙලාවක කිසිම දෙයක් ලිව්වේ නැහැ. ක්‍රයිස්ට් ලිව්වෙත් නැහැ, ප්‍රොපර්ට් ලිව්වෙත් නැහැ. බුදුහාමුදුරුවෝ ලිව්වෙත් නැහැ. කවුරුත් ලිව්වේ නැහැ. ඇයි ලිව්වේ නැත්තේ? මොකද ඒගොල්ලෝ දන්නවා මේක ලිව්වොත් මෙතන එක නඩුවක් වෙනවා. මේක තේරුම් ගන්නේ මොකද ලියන එක්කිනා ලියන්නේ එයාගේ පැත්තට බර වෙනවා දන්නේම නැතුව. එයාට අවශ්‍ය දේවල් තමන්ගේ අදහස් ඉබේම මේකට ගලාගෙන යනවා. ඒකට ඒ හින්දා තමයි කවුරුත් පොත්පත් ලිව්වේ නැත්තේ. දැන් ඊට පස්සේ තව කට්ටියක් මේව එකතු කරගෙන ඒවට වන්දනාමාන කරනවා. තව කට්ටියක් දොස්තරගේ රූපේ හදාගෙන ඒකට වඳිනවා. ඒ වගේ මේවා මම මේ කියන්නේ මේවා කරලා ලෙඩ හොඳ වෙන්නේ නැහැ. ලෙඩේ හොඳ වෙන්නේ නැහැ. ලෙඩේ හොඳ වෙන්න නම් අපි බේත් ගන්න ඕනේ. ඒතර බේත් ගන්න නම් අපි ඉස්සෙල්ලා දැනගන්න ඕනේ දැන් බේත් තුන්දු ගොඩාක් තියෙනවා. ලෙඩ ඉක්මනට හොඳ වෙන්නයි කියලා මේ බේත් තුන්දු වල තියෙන ඔක්කොම බේත් ටික බිව්වොත් මොකද වෙන්නේ? වෙන ලෙඩක් හැදෙලා මැරෙනවා. එතකොට ඩයබටික් තියෙන එක්කෙනෙක් ප්‍රෙෂර් වලට දෙන බේත් බිව්වොත් එහෙම නැත්නම් වෙන මොනවා හරි කිඩ්නි අමාරුවට දෙන බේත් බිව්වොත් මොකද වෙන්නේ? එයාට වෙන ලෙඩක් හැදෙනවා. එතකොට ඉස්සෙල්ලාම අපි තේරුම් ගන්න ඕන අපිට තියෙන ලෙඩේ මොකද්ද කියලා. අපිට තියෙන ලෙඩේ මොකද්ද? අපි බොන්න ඕන මොන බේතද? ඔන්න ඕක තේරුම් ගන්න ඕන. එතකොට මේ කොරෝනා වලටත් එහෙමයි. කොරෝනා කියන්නේ ලෙඩක්. අපිට හැම වෙන භෞතිකව එන හැදෙන සියලුම ලෙඩ එහෙමයි. මානසික ලෙඩත් එහෙමයි. එතකොට තව කෙනෙකුට සාපේක්ෂව මේ බේත් බිල් හරියන්නේ නැහැ. දැන් වර්තමානයේ වෙන තත්ත්වය තමයි වර්තමානයේ අපි මේ අපි විද්‍යානුකූලව කියලා කියන්නේ මොකද්ද? අපි හිතමු 1000ක් 2000ක් 3000ක් වගේ ප්‍රමාණයක් අරගෙන මේ බේත් වර්ගයක් දෙනවා. බේත් වර්ගයක් දීලා ඒගොල්ලෝ පරීක්ෂණ නිරීක්ෂණය නිගමනය කියලා එකක් ඒගොල්ලෝ හදාගෙන තියෙනවා. මේවා එකක්වත් හරි දේවල් නෙමෙයි. මේවා තමයි ලොකුම වැරදි චිත්‍රයන් අපිට. ඒව හදාගෙන ඒව තුලින් ඒගොල්ලෝ කියනවා මෙන්න මෙච්චර ගානකට සනීපුණා නම් මේක හොඳයි කියලා. ඒක එහෙම වෙන්නේ නැහැ. මොකද අපේ හැම ශරීරයක්ම වෙනස්. එක වගේ වුණාට අභ්‍යන්තරයේ ක්‍රියාත්මක වෙන ආකාරය එහෙම නැත්නම් අපි එක දේවල් වලට දක්වන ප්‍රතිචාර වෙනස්. ඒවට තමයි අපි කියන්නේ සමහර අයට සමහර බේත් ඇලර්ජික් වෙනවා කියලා. සමහර කෑම ඇලර්ජික් වෙනවා. එක්කෙනෙකුට හරියනවා එක්කෙනෙකුට ගුණයි. Tamanට තව කෙනෙකුට ගුණ දෙයි තව කෙනෙකුට අගුණයි.
තව එක්කෙනෙක් උදේට හවසට නාන එක අවුලක් නැහැ. සමහර අයට හවසට නැවොත් අවුල්. සමහර අයට අවුවේ ගියාට අවුලක් නැහැ. සමහර අයට අවුවේ ගියොත් ඒකත් අවුලක්. සමහර අයට මහන්සි වුණාට කමක් නැහැ. මහන්සි වෙන එක එච්චර අවුලක් නෙමෙයි. සමහර අයට වැඩි මහන්සි වුණොත් ඒගොල්ලන්ට වෙන වෙන අමාරු අපහසුකම් දැනෙනවා. එතකොට මේ වලින් අපි තේරුම් ගන්න මොකද්ද? තේරුම් ගන්න ඕනේ අපේ මේ හැම කෙනෙක්ගේම ශාරීරික සම්බරතාවය, මානසික සම්බරතාවය අපිට සාපේක්ෂයි. තම තමන්ගේ ශරීරයට සහ මානසික මට්ටමටයි සාපේක්ෂයි. එතකොට අනිත් අයට හොඳ දේවල් සාමාන්‍යයෙන් හොඳ දේවල් යම් කිසි විදිහක් තියෙනවා නැත්තේ නෑ. නමුත් සියලු දේ මෙහෙම වෙන්නේ නෑ. එහෙම හරියන්නේ නෑ. එතකොට මම මේකෙද හුඟක් වෙලාවට කියන්නේ මොකද්ද? ඉස්සෙල්ලාම දැන් අපි හිතමු වොෂින් මැෂින්. අපි මෙහෙම ගන්නකො වොෂින් මැෂින් තියෙනවා. වොෂින් මැෂින් එක එක වර්ග ඒවා තියෙනවා. එතකොට හැම වොෂින් මැෂින් එකකම වෙන්නේ මොකද්ද? රෙදි හොදන එක. නමුත් දැන් වෙන වොෂින් මැෂින් එකකට එන ඔපරේටිං ඉන්ස්ට්‍රක්ෂන් එකක් පාවිච්චි කරලා තව මැෂින් එකක් වැඩ කරන්න පුළුවන්ද? එහෙම කරන්න අමාරුයි. එහෙම වෙන්නේ නැහැ. නමුත් ජෙනරලි සාමාන්‍ය වශයෙන් යම් කිසි ක්‍රමයක් තියෙනවා. ඒ හැම එකකට ආදාන. නමුත් හැම එකේම ඒ එක එක දේවල් වෙනස්. එතකොට අපි මේ අපේ තම තමන්ගේ ඔපරේටින් මැනුවල් එක, ඔපරේෂන් මැනුවල් එක එහෙම නැත්නම් මේ ක්‍රියාත්මක වෙන ආකාරය ඒක තමයි අධ්‍යයනය කරලා බලන්න. ඒක කියවගෙන ඉන්නවනේ ඔක්කොම ඉස්සෙල්ලා. ඒක කියව ගන්න නම් අනුන් කියන ඒවා කරලා හරියන්නේ නැහැ. ඒකට තමයි කියන්නේ self inquiry. එහෙම නැත්නම් තමන් තුළින් තමන් අවබෝධ කරගන්නවා කියලා. මේක හැම තැනකදීම වැදගත්. තමන්ට මේක ගුණද අකුණද කියලා බලන්න නම් තමන් මේක පරිහරණය කරලා බලන්න ඕනේ මේකෙන් මට ලැබෙන ගුණ අගුණ මොනවද කියලා. ඒකට මෙතෙන්දී දැන් අපි තවත් පැත්තක් කතා කරන්න වෙනවා. ඒ මොකද මේ දවස්වල කතා කරන දේවල් අපි වේදය කියනවා, ආයුර්වේදය කියනවා, හෙළවෙදකම කියනවා. එතකොට දැන් අලුතෙන් ඊට පස්සේ ඇවිල්ලා තියෙනවා දැන් බටහිර වෙදකම. මේ වගේ විවිධාකාර නිරෝගී එහෙම නැත්නම් ලෙඩ හොඳ කරන ක්‍රම ඇවිල්ලා තියෙනවා. එතකොට මම මේක සරලව පොඩ්ඩක් ඔයගලන්ට විස්තර කරන්නම්. වේදය කියන්නේ මොකක්ද? වේදය කියන්නේ ලෙඩ නොවි ඉන්න ක්‍රමය. ඉස්සෙල්ලාම තිබුණේ වේදය. ඒ වේදේ කියවම වේදේ කොටස් ගොඩාක් තියෙනවා. මේක කියන්නේ ඔක්කොම ගණන් නෙමෙයි සාමාන්‍ය අදහසක් කියන්නේ. ඒකට වේදේ කියන්නේ ලෙඩ නොවි ඉන්න ක්‍රමය. එතකොට වේදයේ තව එක කොටසක් තියෙනවා. ඒක අපිට මේ විදිහට දකින්න පුළුවන්. ඊළඟ දෙවෙනි මට්ටමකට එනකොට මේ වේදය මිනිස්සුන්ට ලෙඩ නොවි ඉන්න ක්‍රමයක් තියෙනවා. ඊට පස්සේ ශාරීරික ලෙඩක් හැදුනහම ඒ ලෙඩ හොඳ කරගන්න ක්‍රමයක් තිබ්බා ඉස්සර. තමන් කන කෑම බීම වෙනස් කරලා. ඒකට හෙළවෙදකම වගේ ඒවා අයිති වෙන්නේ අන්නේ කොටසට. අපිට ඉස්සර ඒ කියන්නේ ඒ කාලේ බේත් ගන්න ගියාම වෙද මහත්තයා අලුතෙන් බේත් දෙන්නේ නැහැ. අපි නිතර කන බොන කැම ජාති ටික අහලා මේ දේවල් කණ්ඩ එපයි කියන මෙන්න මේ දේවල් කණ්ඩේ කියලා. මොකද ඒකට එයාගේ ජීවන රටාව කරන මොන වගේ වෘත්තියක්ද කරන්නේ, මොන වගේ දේවල් දවස් ජීවත් වෙන්නේ, දවස් වැඩි කාලයක් මොන වගේද ගෙවන්නේ කියලා අධ්‍යයනයක් කරන්න ඕනේ. ඒක අහලා තමයි වෙද මහත්තයා කියන්නේ. ඒකට ඒවා අහන්නේ නැතුව එහෙම නැත්නම් නාඩි බලපුවාම ඒ ඔක්කොම කියන්න පුළුවන්කමක් ඒ කාලේ තිබ්බා. ඒ නාඩි බලලා කියනවා මෙන්න මේ දේවල් මෙන්න මෙතන තියෙනවා. මොකද වාපිත්සෙම් කියන ඒවේ ස්වභාවය වෙනස් වීම තුළින් තමයි අපිට ලෙඩ හැදෙන්නේ. එතකොට ඕම ටික කාලයක් යනකොට මේ මිනිස්සුන්ගේ අවිවේකී භාවය නිසා වෙච්ච දෙයක් ගැන මම මේක කියන්නේ. ඒතර වේදයට යම්
අපි කළ යුතු ඒ කියන්නේ අපි හැසිරිය යුතු පිළිපැදිය යුතු දේවල් ටිකක් තිබ්බා. ඒවා ටික කරන්න තරම් මිනිස්සුන්ට මනුෂ්‍යයර කාලය ප්‍රශ්නයක් තමයි හැමදාම තිබුණේ. ඒ කාලේ මේ මදි වෙච්ච නිසා ඊට පස්සේ මිනිස්සු ලෙඩ වෙලා මැරෙන්න මේ කියන්නේ මේ වයස අඩු වයසෙන් මැරෙන්න පටන් ගත්තාම ඊට පස්සේ තමයි ආයුර්වේදය කියන එක ආවේ. ආයුර්වේදය කියන්නේ ආයුෂ වැඩි කර ගැනීම සඳහා බේත් ඒ කියන්නේ ලෙඩ හොඳ කර ගැනීම සඳහා මේ ශාකසාර යම් යම් විදිහකට ඒව සකස් වෙලා බොන්න පටන් ගත්තා. එතකොට ඊට පස්සේ තව කාලයක් යනකොට ඒවටත් මොකද ඒකේ සාමාන්‍යයෙන් ආයුර්වේදය තුලින් බෙහෙත් දීපු ගමන් ලෙඩ හොඳ වෙන්නේ නැහැ. මොකද ඒ වගේ ඒ බෙහෙත් වලින් කරන්නේ මේ ලෙඩ නවත්තන එක නෙමෙයි ලෙඩ මුලින් අර ඵලය නැති කරන එක නෙමෙයි හේතුව නැති එක. ඒ අයින් කරන එක. ඒ කියන්නේ ලෙඩේ හැදීමට තියෙන හැදුනේ මොකක්ද කියලා මොන හේතුවද කියලා බලලා ඒ හේතුව අයින් කරනවා. ඒතර හේතුව අයින් කරුවට පස්සේ ලෙඩේ නැවත හැදෙන්නේ නැහැ. නමුත් ඕකට ටික කාලයක් ගත වෙනවා. මොකද දවස් 28ක් වගේ කාලයක් යනවා. මේ ආයුර්වේද බේතක් දීවුවාම ඒකේ ප්‍රතිඵල එන්න. ඒතකොට එච්චර කාල බලාගෙන ඉන්න බෑ මිනිස්සුන්ට. එතකොට ඊට පස්සේ තමයි ඔය ඒවම මේ හැදුවේ ඔය ටැබ්ලට් එහෙම නැත්නම් වෙස්ටර්න් මෙඩිසින් නැත්නම් බටහිර වෙදකම. එතන මේ එකම දේ තමයි වෙනස් වෙන්නේ. දැන් ඊට පස්සේ දැන් තව කාලයක් යනකොට ඒක බොන්න තරම්වත් වෙලාවක් නැහැ. ඊට පස්සේ දැන් ඇවිල්ලා තියෙනවා හුඟක් වෙලාවට පොඩි ස්ප්‍රේ එකක් ගන්නවා නැත්නම් ඉන්ජෙක්ෂන් එකක් ගන්නවා. එතකොට ඒ ටික වෙලාවකට ඒ රිදීම එහෙම නැත්නම් ඒක සනීප වෙනවා. නමුත් නැවත එනවා. එතකොට මෙන්න මේ වගේ විවිධ හේතුන් විවිධ දේවල් නිසා මේ ඇත්තට මම කියන්නේ මේකට අපිට වෙච්ච දේ. ඉතින් අපිට වෙච්ච දේ අපි තේරුම් ගන්න ඕනේ. මොකද මේ වෙලාව අපිට හොඳ වෙලාවක්. අපි මේ ගැන මොකද ඔක්කොම ගෙවල් වලට නිකන් ඉන්න හින්දා මේ ගැන පොඩ්ඩක් හොයලා බලන්න. ඒ කියන්නේ තමන් ගැන සොයා ගැනීම සඳහා හොඳ වෙලාවක්. නමුත් මේ වෙලාවෙත් උග දෙනෙක් දැන් මට කතා කරන්නේ කොහොමනවද? උගක් වෙලාවට සමහර අය කතා කරන්නේ ඒගොල්ලන්ගේ මේ පර්ණ බිස්නස් යථා තත්ත්වයට ගන්නෙ කොහොමද? නැත්තම් වෙච්ච පාඩුම කා ගන්න හදන්නේ. ඉතින් මේක මේ ක්‍රමයට ගිහිල්ලා හරියන්නේ නැහැ. අපි වෙනස් විය යුතුයි. ලෝකය වෙනස් වෙනවා. ලෝකය නැවත උප්පත්තියක් ලබන මොහොත වෙලාවක් නැවත වෙනස් වෙන වෙලාවක්. එතකොට අපිත් මේ අනුව වෙනස්ුනේ නැත්නම් අර පරණ දේවල්ම කරලා හරියන්නේ නැහැ. පරණ දේවල්ම කරලා අලුත් දේවල් බලාපොරොත්තු වෙන්න එපා. ඒක එහෙම වෙන්නේ නැහැ. අපි අධ්‍යාත්මික මාර්ගයේ ගියත් මේක මේ හේවම තමයි. එතකොට අපි මේක තේරුම් අරගන්න ඕනේ. එක එක්කෙනා කියන දේවල්, එක එක්කව කරන දේවල්, එක එක්කෙනා බොන දේත් බීලා හරියන්නේ නැහැ. තමන් ඉස්සෙල්ලාම දැනගන්න ඕනේ ලෙඩේ මොකක්ද කියලා. එතකොට දැන් අපි ලංකාවේ අය මේ දවස්වල හරියට එක පෝස්ට් දානවා. කාලයක් යනකොට මේ ලෝකෙම බෞද්ධ වෙනවා ඒක. හරිද? මේ දාන අයවත් මේ බෞද්ධ කියන එකේ තේරුම දන්නේ නැහැ. ලංකාවේ කොහෙද බෞද්ධයෝ ඉන්නේ? ලංකාවේ බෞද්ධයෝ ඉන්නේ 100%කටත් අඩු ප්‍රමාණයක්. ඒගොල්ලෝ උප්පත්තියෙන් බෞද්ධයෝ තමයි. බෞද්ධය කියන්නේ කවුද? බෞද්ධය කියන්නේ මොකද්ද? බුදුහාමුදුර මොකද්ද අපිට කිව්වේ? බෞද්ධ කියන්නේ භවය උදුරා ගැනීම සඳහා වෙහෙසෙන එක්කෙනා. භවය උදුරා ගැනීම සඳහා යම්කිසි කෙනෙක් වෙහෙසෙනවා නම් එයා බෞද්ධයෙක් වෙනවා. අනිත් අය කවුරුවත් බෞද්ධය නෙමෙයි. උපැන්න සහතිකේ බෞද්ධ කියලා තිබ්බට ඒක මේ ආගම කියලා කිව්වට ඒක එහෙම හරියන්නේ නැහැ. එතකොට යම්කිසි කෙනෙක් ලෝකේ කොහේ හරි හිටියත් එයා වෙහෙසෙනවා නම් මේ භවය උදුරා දාන්න. භවය කියන්නේ මොකද්ද? නැවත නැවත ඉපදී මෙරි යන ගමන නවත්ත ගන්න.
ඒතකොට ලංකාවේ ඔය තමන් ගැනම කල්පනා කරලා බලන්න. තමන් භවය උදුරා දාන්න ලෑස්ති වෙන කෙනෙක්ට එහෙම නැත්නම් භවය පවත්තන්න උත්සාහය තමන් දරන්නේ. භවය පවත්තන්න උත්සාහයක් දරන ගමන් භවය උදුරන්න හදනවා. ඒ කියන්නේ ගහට පෝර දාන ගමන් ගහ ගලවන්න ගහ මැරෙයි කියලා බලාපොරොත්තු වෙනවා. ගහට පෝර දාන ගමන් ගහ නැති වෙලා යයි කියලා බලාපොරොත්තු වෙනවා. අන්න ඒ එකක් තමයි තියෙන්නේ. එතකොට බෞද්ධයෙක් කියන්නේ භවය උදුරා දමන්න ලෑස්ති වෙලා ඉන්න කෙනෙක්. එහෙමනම් අර පරණ ඒවා කර කර මේ ගමන යන්න බෑ. ඒක ප්‍රධාන රාජකාරී වෙන්න ඕනේ. ඒ අනුව කටයුතු කරන්න ඕනේ. මගලකට එන කටින්න මම කියනවා මොකද අපි යන්න ඕනේ ගමනට අනුව යන්න ඕනේ දිශාවට ගමනට අනුව අපි බඩු ලෑස්ති කර ගන්න ඕනේ. ඒ අනුව තමයි අපි බඩු මුට්ටු එකතු කර ගන්න ඕනේ. ඒ කියන්නේ සීත දේශගුණයකට යනවනම් ඊට අනුව අපේ ඇඳුම් ටික ලෑස්ති කර ගන්න ඕනේ. එහෙම නැතුව රස්න දේශගුණයකට යන එහෙම නැත්නම් අපි හිතමු දැන් ලංකාවේ වගේ නම් ඉන්න අය ලංකාවේ ඇඳුම් ටිකක් අරගෙන සීත දේශගුණයට ගියොත් එතන වරුත් වෙන්නේ ඉන්න විදියක් ඉන්න අමාරුකමක් අපහසුතාවයක් ඇති වෙනවා. ඒ හින්දා අපි තේරුම් ගන්න ඕනේ අපි යන ගමනට අවශ්‍ය බඩු ටික අපි ලෑස්ති කරගෙන ඒ ගමන යන්න. අපි තේරුම් ගන්න ඕන. එතකොට ඉස්සෙල්ලාම පළවෙනි එක තමයි අර කියලා තියෙන්නේ මේ ධර්මය කියන්නේ සර්පෙක් වගේ. හරි තැනින් අල්ලගත්තේ නැත්නම් කනවා. ඒ කියන්නේ හරි බේත බිව්වේ නැත්නම් Tamanta තියෙන ලෙඩේ දැනගෙන හරි බේත බිව්වේ නැත්නම් ඒ බේතෙන්ම තමයි ලෙඩේ වැඩි වෙලා එහෙම නැත්නම් තමන්ට විවිධ ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙන්නේ. එතකොට එක එක්කිනාට තියෙන ලෙඩ ගත්තොත් මේ අධ්‍යාත්මික මාර්ගයේ යනකොට තම බලන්න ඕන තමන්ට ඇත්තටම තියෙන්නේ මේ මොන වගේ රාග, ද්වේෂ, මෝහ මේ මොනවද ඇත්තටම මට වැඩිපුර තියෙන්නේ. ඒ ටික දැනගෙන ඕනේ මේ කටයුතු වලට අපි යොමු වෙන්න. ඊළඟට දැන් අපි කතා කරන්න ඕනේ මේ ගමන යනකොට අපිට අර කිව්ව දේවල් මුලදී මම කිව්වා කාරණා ටිකක් ඒ කාරණා වලින් ඇත්තටම අපි යමක් කරන්නේ ඇයි ඒ කියලා තමන් විමසලා බලන්න ඕනේ. කවුරුවත් කරන්නම් වාලේ දේවල් කෙරුවට හරියන්නේ නැහැ. ඒ හින්දා තමන් ගැන ගවේෂණයක් ඉස්සෙල්ලා කරන්න ඕනේ ශාරීරික මට්ටමේ. ශාරීරික මට්ටමින් ඒ ගවේෂණය කරලා ඊළඟට මානසික මට්ටමින් මොකද ශරීරය නිරෝගී මට්ටමක තියෙනවා නම් අපේ මනසත් නිරෝගී වෙනවා. මේ දෙක හරියට එකම දේ දෙපැත්ත වගේ. මොකද මේ දෙකම බැලන්ස් වෙන්න ඕනේ. මම මේක මුලදී කියලා තියෙනවා මුලම වීඩියෝ වලත් කියලා තියෙනවා. මොකද මේ දෙක අතර තමයි මේ ගනුදෙනු වැඩිපුරම තියෙන්නේ. ඒතර මේ දෙක අපිට මොකද ශරීරයේ මනස ලෙඩ නම් ශරීරයේ ලෙඩයි ශරීරයේ ලෙඩ නම් මනස ලෙඩයි. ඒතර ඒ හින්දා මෙන්න මේ කාරණා අපි තේරුම් අරගෙන ඉස්සෙල්ලාම ශාරීරික නිරෝගීතාවය අපි ඇති කරගත යුතුයි. ඊට පස්සේ මානසික නිරෝගීතාවය ඇති කරගත යුතුයි. ඒ වගේම මම කියපු නැති කතාවක් මම කියනවා මේක සමහරවිට පොඩි ගැටීම් ඇති වෙන්නත් පුළුවන්. නමුත් ඒක තමයි ඇත්ත කතාව. අපිට අපි කතා කරන පංචශීල ගැන. මේ පංචශීල අපි පොඩ්ඩක් තේරුම් ගන්න ඕනේ හරි ආකාරයෙන්.
නියම අර්ථය පංචශීල නියම අර්ථය දන්නවා නම් අර්ථය තේරුම් ගත්තොත් අපි ගොඩාක් නිවෙනවා. පළවෙනි එක මොකද්ද? පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ඒක පාණාතිපාතා කියලා කියන්නේ මොකද්ද? අනුන්ගේ පණ නසන්නේ නැහැ කියන එකනේ. අනුන්ගේ බුදුහාමුදුරුවෝ කියනමයි දැන් ඇත්තටම පංචශීල ගත්තොත් පංචශීල කියන එක සිද්ධාර්ථ කුමාරයා ඉපදෙන කොටත් මේ ලෝකයේ තුල විවිධ ආගම් විවිධ කියන්නේ යෝගා වගේ මේවල තුලත් මේක තිබ්බා. පංචශීල වෙන ආකාරයක තිබ්බා. නමුත් ඒකම දේ. නමුත් බුදුහාමුදුරුවෝ එකක්වත් ප්‍රතික්ෂේප කළේ නැහැ. ඒකවත් බුදුහාමුදුරුවෝ අනුන් ගැන නෙමෙයි දේශනා කළේ තමන් ගැන. අන්න ඒක ප්‍රධාන හේතු කරගන්න ඕනේ. තමන් හිතේ තේරුම් ගන්න ඕනේ. බුදුහාමුදුරුවෝ බණ කිව්වේ අනුන්ට නෙමෙයි. තමන්ට. ඒකට පාණාතිපාතා. අනුන්ගේ පණ නසන එක වැරදි තමයි. ඒක හොඳ නෑ තමයි. නමුත් තමන්ගේ පණ නසා ගන්න එක. ඒතකොට සමන්ගේ පණ නසා ගන්නවා කිව්වහම අපි ඒක හිතන්න පුළුවන් මේ තමන්ගේ ඒ කියන්නේ කවුරු සුයිසයිඩ් කරනවා එහෙම නැත්නම් තමන්ගේ පණ නසා ගන්නවා කියලා. ඒ ඇවිදලා පූර්ණ වශයෙන් තමන්ගේ පණ නසා ගැනීම. නමුත් අද සමාජයේ ජීවත් වෙන අය අවසර ගෙදර එන්නේ කොහොමද? තමන්ගේ පණ නසාගෙන නේද? ගෙදර ඇවිල්ලා කියන්නේ අද නම් නිකම් බාගෙට මැරුණා. තමන්ම කියනවා ඒක නමුත් තේරෙන්නේ නැහැ. තමන්ගේ පණ යන වැඩ ඕනට වැඩිය කරනවා නම් අන්න ඒක තමයි පාණාතිපාතා කියලා කියන්නේ. ඒකට මම අදින්නා දාන ඊළඟ අපි දෙවෙනි එක ගමු අදින්නා දාන. අදින්නා දාන කියන්නේ මොකද්ද? අනුන්ගේ දේවල් ගන්න නැති එක. ඒකට අනුන්ගේ දේවල් ගන්න නැහැ කියන්නේ මොකද්ද? අනුන්ගේ දේවල් නෙවෙයිද අපි අරන් තියෙන්නේ. භෞතිකව ගන්න එක නෙමෙයි. අපි මානසිකව මේ ගැනීම කියලා කියන්නේ මොකද්ද? අනුන්ගේ දේවල් ගැනීම. යමක් කවුරු හරි මොන හරි කියනවා ඒක හරි කියලා විශ්වාස කරලා ඒක අපි ගත්තා. අනුන්ගේ මතිමතාන්තර අපි ගන්නවා. ඒක අනුන්ගේ දේවල් ගන්නවා. ඒකට ඒව ගැනීම තුළින් තමයි අපි අපහසුතාවයට පත් වෙලා තියෙන්නේ. භෞතික ගන්න එකක් මානසික ගන්න එක තව එකක්. ඊළඟට කාමේසු මිච්ඡාචාරය. එතකොට කාමේසු මිච්ඡාචාරය කියලා ගත්තාම කාමේසු මිච්ඡාචාරය කියන්නේ මොනවද? තමන් කැමති දේවල්. පංචකාමී. පංචකාම කියන්නේ අපි ඉන්ද්‍රිය පිනවීම සඳහා තියෙන කැමැත්ත. එතකොට මේක අපි තේරුම් ගන්න ඕනේ. අපිට දැන් අපි ගන්නවා රස. රස ගත්තොත් අපිට රස කෑමක් හම්බ වෙනවා. අපිට බඩගිනි හිටියත් අමාරුයි. මේ රසයි කියලා අපි ආස දෙයක් ඕනට වැඩි කෑවොත් ඊටත් වැඩි අමාරුයි. එතකොට තමන්ට අවශ්‍ය ප්‍රමාණයට කරනවා නම් ඒකෙන් තමන්ට හානියක් වෙන්නේ නැහැ. තමන්ගේ ප්‍රමාණය දැනගෙන ඒව පරිහරණය කරනවා නම් එච්චරයි. එතනින් අවුලක් නැහැ. ඕනකට වැඩිය කළත් අඩුවෙන් කළත් ඒත් ප්‍රශ්නයක්. හැම දැනකදීම ඒ විදිහට තමයි අපේ ශරීරය පිහිටලා තියෙන්නේ. ඒ ශරීරයේ අවශ්‍යතාවයන් ඉෂ්ට වෙන්නේ. ඕනකට වැඩි කෙරුවත් අවුල්, අඩුවෙන් කෙරුවත් එතන අවුලක් තියෙනවා. එතකොට අන්න ඒක තමන්ගේ ප්‍රමාණය දැනගන්න. එනකට මුසාවාදා. මුසාවාදා කියන්නේ අනුන්ට බොරු කියන එක. අනුන්ට බොරු කියන එකද අවුල තමන්ට බොරු කියා ගන්න එකද? බොරු කරගන්න එකද? අපි වැඩිපුර කරන්නේ
තමන් බොරු කරගන්න එක. ඒ තමන් බොරු කරගන්න එක නිසා තමන්ගේ සතුට පුරාත් නැති වෙලා තියෙනවා. ඒ කියන්නේ කවුරු හරි අපි කෑමකට ගියත් කන්නේ මොනවද? කවුරු හරි අහුවොත් කෑමකට ගිහිල්ලා කන්නේ මොනවද කියලා ඔයගොල්ලෝ කන දෙයක් කියනවා. ඉතින් ඔයගොල්ලෝ කන දෙයක් කියන්න ඕනේ නැහැ නේ. තමන් කන දේ මම මේකට කැමති කිව්වම ඉවරයි. කවුරු හරි යන්න ගහනවා ආහාරයක් යන්න කැමති නැහැ. නෑ කමන්නේ යාට තරහ වෙයි කියලා යනවා. ඒක ඔන්න ඔයගේ දේවල් නිසා මේ තමන්ට බොරු කරගන්නවා. තමන් බොරු කරගන්න එක නවත්තන්න ඕනේ. එතකොට මේ පංචිල් ඊළඟට සුරාමේරය මජ්ජපමා දත්තානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා. ඒක සුරාව කිව්වහම අපි ගන්නෙ මොනවද? මේ මත්පැන් කියලා. මත්පැන් වලින් මත් වෙන්නේ ඇඟ විතරයි. ඒකේ තියෙන ඩෝප් එක පැය ගානකින් අඩු වෙලා යනවා. එහෙම නැත්නම් දවසකින් දෙකකින් හරි අඩු වෙලා යනවා. ඒක නෙමෙයි. මත අපි හැමතිස්සෙම අනුන්ගේ දේවල් වලින් මත් වෙලා ඉන්නේ. මතිමතාන්තර වලින් එක එක විදිහේ අනුන්ගේ මත. ඒ ඉස්කෝලේ කියන එකෙන් කරන්නේ ඔන්න ඔය මත ඔලුවට දාන එක. එක මත අපේ ඔලුවට දානවා. එතකොට මුළු ජීවිත කාලෙම මේ මත වලින් මත් වෙලා ඉන්නේ. ඒක හොඳට ඒකයි කියන්නේ මම කියන්නේ අර උගත් මෝඩයෝ කියලා. ඒ උගත් මෝඩයෝ දැක්කම ඒගොල්ලන්ගේ කොච්චර මත් වෙලාද තියෙන්නේ කියලා ඒ උගත්කමින් මත් වෙලා තියෙන්නේ කියලා තේරුම් ගන්න පුළුවන්. උගත් කියන්නේ සිංහල භාෂාවේ හැටියට අනුන්ගෙන් ගත්. උන්ගෙන් ගත් උගත්. ඒ කියන්නේ තමන්ගේ එකක් නෙමෙයි අනුන්ගේ එකක් අරන් තියෙනවා. නූගත් කියන්නේ අනුන්ගෙන් ගත්තේ නැහැ. ඒකට ඇත්තටම නූගතා තමයි ප්‍රඥාවන්තයා. උගතා කියන්නේ මෝඩයෙක්. අනුන්ගෙන් අරගෙන. එයා දන්නේ නැහැ. එයා කවුරු හරි දෙයක් අහලා තමයි ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් කියපු දෙයක් ඇත්ත කියලා හිතලා අරගෙන ඉන්න කෙනෙක්. එයා තමන් එක්ස්පීරියන්ස් කරලා ඒක බලලා නැහැ. මේ ළඟදී මේ රාජනායකයෙක් කියනවා මම අහගෙන හිටියා. එයා කියනවා මේ මෙච්චර මේ කිසිම රටකින් තාම කිව්වේ නැහැ මොනවද කරන්න ඕන කියලා. මේ සම්මුඛ සාකච්ඡාවකදී කියන්නේ. මෙච්චර දෙයක් වෙලා තියෙනවා තාම කිසිම කිව්වේ නැහැ මේකට මොකද්ද කරන්න කියලා. ඒ ලොකු උගතෙක්. ඒ කියන්නේ එයාට කවුරු හරි කියන්න ඕන. මොකද්ද කරන්න ඕන කියලා. හිතලා කරන්න තරම් නෑ. එයා බලාගෙන ඉන්නා මේ ලෝකේ ඉන්නා මේ හැමෝට උපදෙස් දෙන කට්ටියක්. ඒ උපදෙස් දෙන කට්ටිය කියන්න ඕන දැන් ඊළඟට මොකද්ද කරන්න ඕන කියලා. එතකොට මෙතෙන්දී තව එකක් මතක් වෙනවා. ඒකත් මම කියන්නම්. මේක ටිකක් ඇත්තටම අද ටිකක් දිගට යන කතාවක්. මොකද මේ කතාව කියන්න ඕනේ. කිව්වේ නැත්තම් ලොකු මුලාවක වැටලා ඉන්නේ අපි. ඒ මුලාවෙන් ගැලවෙන්න ඕනේ. නෑ කියන්න අපේ තමතක වුණා. එතකොට අපි බලන්න අර වස්සල කියපු පන්සිල් මේවා ටික ওই විදිහට තේරුම් අරගෙන නිකන් බලන්න නිකන් කල්පනා කරලා බලන්න ඔන්න ඔය කියපු විදිහට හිටියොත් මොකද වෙන්නේ? තමන්ගේ ඒ කියන්නේ තමන් විසින්ම තමන් බාගට මරාගන්නේ නැහැ. ඒකට ඒ වගේ මානසිකව අපි අනුන්ගේ දේවල් ගන්නෙත් නැහැ. ඒකට මත කියලා ගත්තාම මේ එක අනුන්ගේ මත වලින් මත් වෙන්න ඉන්නෙත් නැහැ. මේ වගේ මෙන්න මේ ටික හරියට පිළිගදිනවා නම් ඒ ටික තමයි තේරුම් ගත්තොත් ඔතෙන්දිම අපිට මාර්ගයේ 50% හරියනවා. මේ අධ්‍යාත්මික මාර්ගයට දොර විවෘත වෙනවා.
ඒතකොට මේවා කිව්වම සමහර ලාවල සමහර අය හිතන්න පුළුවන් මේවා වෙනස් කරනව නෙමෙයි. මේක ඇත්ත සත්‍ය දකින්න. මේ විදිහට දැක්කොත් අර විදිහට කෙරුවොත් මෙතන වැඩිපුර වෙන්නේ. වැඩිපුර Tamanට යහපතක් වෙන්නේ. සමාජයේ අරක වැරදි කියනව නෙමෙයි. අනුන්ගේ දේවල් ගන්න එක වැරදි හොඳයි කියනව නෙමෙයි මම කියන්නේ. ඒවා කළා එහෙම කරන්න ඒක හොඳ නෑ. නමුත් වැඩිපුර මේක Taman දෙසට යොමු කරගෙන බලන්න. Taman දෙස යොමු කරගෙන ඒවෙන් මිදෙන්න උත්සාහ ගන්න. එතකොට Tamanට නිවීමකට Tamanපත් වෙනවා. ඒතර ඒක තමයි ඉස්සෙල්ලාම මූලික වශයෙන් වැදගත් වෙන්නේ. ඒතර මම තව කාරණාවක් කියන්නම් කිව්වා. මට අමතකුණා කියපු එක මම කියන්නම් දැන්. දැන් බලන්න අපි විවිධ රටවල් තියෙනවා, විවිධ මනුස්ස වර්ග ඉන්නවා, විවිධ විදිහට අපි යම් දේවල් ආහාර පාන යම් දේවල් අපි කරනවා. ඒ කියන්නේ ජීවත් වීම සඳහා අපි හැමදේම කරන්නේ. ඒක ජීවත් වීම සඳහා අපි යම් විවිධ ජන කොට්ටාස විවිධ විදිහට හැදගැහිලා තියෙනවා. එතකොට මෙතෙන්දී දැන් අපි බලන්න මෙන්න ඒවා. මැස්සෝ ඉන්නවා විවිධ ಜಾති. නිල මැස්සෝ ඉන්නවා. මදුරුවෝ ඉන්නවා. මී මැස්සෝ ඉන්නවා. එතකොට ඒ ඔක්කොම මැස්සෝ. මිනිස්සු වගේ තමයි. විවිධාකාර. නමුත් ඒගොල්ලන්ගේ ජීවන රටාව වෙනස් නේද? කණිය මැස්සෝ ඉන්නවා. එතකොට මේ හැම කෙනෙක්ගේම ඒගොල්ලන්ට අදාළ ආකාරයට තමයි ඒගොල්ලන්ගේ පැවැත්ම ඒගොල්ලෝ නිර්මාණය කරගෙන තියෙන්නේ. එතකොට ඔන්න ඔයගේ තමයි අපිත් මේ මනුස්ස වර්ගයක් විවිධයි. එතකොට අපේ පැවැත්ම අපි හදාගන්න ඕන කොහොමද? අපේ පැවැත්ම අපි හදාගන්න ඕනේ අපි ජීවත් වෙන පරිසරයට අනුව. ජීවත් වෙන පරිසරයට අනුව තමයි අපේ පැවැත්ම හදාගත යුත්තේ. ඒ පරිසරයට අනුව ජීවත් වුණොත් ඒ විදිහට තමයි වෙන්නේ. දැන් කවදාවත් නිලමැස්සෙකුට පුළුවන්ද මීමැස්සෙක් වෙන්න? ඒක හරියන්නේ නැහැ. ඒක කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒක මීමැස්සෙකුටත් බෑ නිලමැස්සෙක් වෙන්න. අන්න ඒ වගේ දෙයක් තියෙනවා. ඒ හින්දා අපිට මේ කොහෙවත් අනුන්ගේ වෙන රටවල් වල වෙන මිනිස්සු ජීවත් වෙන විදිය හරියන්නේ නැහැ. අපි ඒක දැන්වත් තේරුම් ගන්න ඕනේ. අපි ටිකක් වැඩ කරලා හුඟක් නිකන් හිටපු જાතියක්. ඒ මොකද අපි ඉපදිලා තියෙන්නේ ඒ වගේ රටක. අපිට මේ පැය 8ක් වැඩ කරන්න අවස්ථාවක් නැහැ අතරම. අපි මොනවද දැන් මේ දවස්වල තේරෙනවා ඔයගොල්ලන්ට මේ කාලා බීලා ඉන්න වැඩි විදමක් කියන්නේ නැහැ. ජීවත් වෙන්න වැඩි විදිහක් කියන්නේ නැහැ. නමුත් අර ඔයගොල්ලන්ගේ ලයිෆ් ස්ටයිල් එකක් තියෙනවා. ජීවත් වෙන්න මේ විදිහට ජීවත් වෙන්න ඕනයි කියලා වෙන රටවල් වල දේවල් දැකලා ඒ විදිහට ඉන්න ඕනයි කියලා ක්‍රමයක් හදාගෙන අන්නේ ක්‍රමයට තමයි මුදල් සහ ඔයගොල්ලන්ගේ ශ්‍රමය වැය කරලා තියෙන්නේ මෙච්චර කාලෙ. එතකොට ඇත්තටම ඔයගොල්ලෝ කරලා තියෙන්නේ මොනවද? ජීවත් වෙනවා කියලා ජීවිතයක් විඳවල විතරයි. ජීවත් වෙලා නැහැ. ජීවිතේ විඳින්න කියලා මම හැමදාම කියන්නේ ඒකයි. ජීවිතේ විඳින්න පුළුවන් හැමෝටම. ඒකට ලොකු දේවල් ඕනේ නැහැ. කවුරුත් කරලා දෙනකන් අරයට මෙයාට දොස් කිය කියන දේ වැඩකුත් නැහැ. Tamanට ජීවත් වෙන්න එච්චර ලොකු අමාරුකමක් නැහැ. ඕන කෙනෙකුට පුළුවන් මේ වගේ රටක. මේ වගේ රටක ඉපදෙන්න පින් කරලා තියෙන්න ඕන. ඒ කියන්නේ ඒකට යම්කිසි ඒ කියන්නේ ඒ විදිහට ඒ දේවල් සකස් වෙලා ඔයගොල්ලෝ මෙහි ඉපදිලා තියෙන්නේ ඒකට. ඒකට මෙහෙ ඇවිදilla ඔයගොල්ලෝ මේ මීමැස්සෝ හැටියට ඉපදිලා ඔයගොල්ලෝ නිලමැස්සෝ වගේ වැඩ කරනවා නම් ඒක ඔයගොල්ලන්ගේ කරුණේ. හොඳට කාලා බීලා සැපට ඉන්න පුළුවන් රටක් මේක. ඒකෙන්ද ඒක තේරුම් අරගෙන අපි ඒ ටික අපි තේරුම් ගන්න ඕනේ මේ වෙන රටවල් වල තියෙන ක්‍රම වෙන විදිහට තියෙන ක්‍රම ඒව අපිට හරියන්නේ නැහැ. මොකද අපි වෙනම දේශයක් වෙනම ජාතියක්. එතකොට ඒ කට්ටියට හරියන විදිහට තමයි අපි ජීවත් වෙන්න ඕනේ. අපි අනුන් පැනුම් සකස් කරගන්න ඕනේ. මේ හැම දෙයක්ම කරන්න ඕනේ. මගේ ළඟට මේ ආපු බ්‍රිතාන්‍ය ජාතිකයෙක් මට කතාවක් කිව්වා. මට ඒක මේ වෙලාවේ මතක් වුණින්ද මම ඔයාලට කියන්න හදන්නේ. මම ඒක කතා කරගෙන ඉන්නවා
අපි මම ඒ කාලෙක හිටියා ඇවිල්ලා. එයානකොට කිව්වා මේ එයා ඒ එක වෙලාවක පාරේ යන කට්ටිය දැකලා මේ වැට් යන කට්ටිය දැකලා මට කිව්වා අපේ මිනිස්සු උඹලව ගුණාට අන්දලා තියනවා පුදුම විදිහට. මම ඇයි කියලා. පේන්නේ නැද්ද? අර බෙල්ල හිර කරගෙන මෙච්චර රස්නේ ටයි දාගෙන වැඩට යනවා. බලපන් ඇඳුම. උඹලා අඳින්නේ උඹලාගේ රටට සුසු විදියට නෙමෙයි. මේක රස්නේ රටක්. අපේ යෝන් ටයි එක බෙල්ලට දාලා උඹලාගේ බෙල්ල හිර කරුවා ඔළුවට ලෙයන්නේ නැති වෙන්නේ. මොකද දැන් උඹලට හිතන්න බෑ. ඒ උඹලාගේ ලේ ගමන් කරන්නේ නැහැ ඔළුවට. ඈ බලපන් උඹලා නිකන් වඳුරු ටිකක් වගේ මට පේන්නේ. ඇත්තටම මට ඇත්තටම ලැජ්ජයි තුන ඒක අහපුවා. ඇයි? ඒක තමයි අපිට වෙලා තියෙන්නේ. අපි හිතනවා ඒක නම්බුකාරකමක් කියලා. මං හිතනවා දැන්වත් ඔය ටයි එකයි කෝට් එකයි ගලවන්න කාලේ හරි. ඒක තුලින් ඇත්තටම වඳුරු පැටව ටිකක් වගේ තමයි මටත් දැන් එදා ඉඳලා මේගොල්ලෝ දකිනකොට මට hina යනවා අර මිනිස්සේ කතාව මතක් වෙලා. අර Tamanට සුසු නැති දෙයක් දාගෙන ඒගොල්ලෝ මහාන් තත්ත්වයක් වෙන්නන්න හදනවා. මහාන් තත්ත්වයක් නෙමෙයි ඒක මෝඩකමක්. ඒකෙන්ද මහත්තයෝ ඔය දැන්වත් ඔය ටික ගලවලා අපි සාමාන්‍ය වශයෙන් මේ රට්ට ගැලපෙන ඇඳුමක් තෝරගෙන ජීවත් වෙනවා. දැන් පොලිස් නිලධාරීන් පාරේ ඉන්නවා. බලන්න ඒගොල්ලෝ ඇඳන් ඉන්න ඇඳුම. කොච්චර අමාරුද ඒගොල්ලන්ට. වැඩිපුරම ඉන්නේ අවුවේ. ඉතින් මේ වගේ මේ අපි මේ මුලාවටපත් වෙලා තියෙන දේවල් ගැන දවස් ගාණක් කතා කරන්න පුළුවන් මට. නමුත් මම හිතනවා මේ ටික දැන්ට ඇති කියලා. ඉස්සෙල්ලා මෙන්න මේ මුලාවෙන් ගැලවුණොත් ඔයගොල්ලන්ට මේ කියන දේ තේරුම් ගත්තොත් ඔයගොල්ලෝ මේ අධ්‍යාත්මික මාර්ගයට පිවිසීම ලේසි වෙනවා. ගමනට යන්න ඕන ගමන තෝරගන්න ඉස්සෙල්ලා ඒ ගමන තෝරාගෙන ගමනට යන්න අවශ්‍ය බඩු මුට්ටු ටික ලෑස්ති වෙන්න. දෙපැත්තකට යන්න අපිට කවදාවත් බෑ. එක පැත්තකට විතරයි යන්න පුළුවන්. දැන් සමහර අය කියනවා තාම ඉතින් කල් තියෙනවනේ. මේ තව තියෙනවා තාම ඉතින් අපි තරුණයිනේ. ඒකින්ද දැම්මම අවනිම යන්න ආරම්භ අවශ්‍ය නැහැ. නමුත් මම ඉතින් හැමතිස්සෙම කියන්නේ ඒකයි. උඹලා ඒ පාරේ යනකොට ලොරියක් බඩු උඩින් ගියොත් එතකොට මොකද වෙන්නේ? අපි හිතාන ඉන්නවා අපි ජීවිතේ මෙහෙම දිගටම යයි කියලා. අපි දන්නේ අපි කොයි වෙලාවෙ මොනවා වෙලා මොන ආකාරයකට මේ යයිද කියලා. ඒතර මේ කාලේ අපිට මේ හැම කෙනෙක්ම ඉදිරියේ මරුවා මාර්යා පෙනී හිටලා තියෙන වෙලාවක්. එතන මේ වෙලාවේ තමයි තේරුම් ගත්තේ නැත්තම් අර sorry.com තමයි. දැන්වත් තේරුම් අරගෙන මේ භවය උදුරලා දාන්න සුසු වැඩපිළිවෙලකට ලෑස්ති වෙන්න. එහෙම නැත්තම් භවයේ දිගටම ගෙඩියන වැඩපිළිවෙලට ඔයගොල්ලෝ මේ දෙකෙන් එකකට ලෑස්ති වෙන්න. එච්චරයි. ඒක අවුලක් නෑ. ඒක තමන්ගේ කැමැත්තනේ. මම කියන්නේ නෑ කැමති කෙනෙක්. නමුත් බෞද්ධයෙක් කියලා කියනවා නම් අර නේම්සේක් බුද්දිස්ට් කෙනෙක් වෙන්න නැතුව, ඒ කියන්නේ නමට විතරක් බෞද්ධයෙක් වෙන්න නැතුව, බුද්ධාගම් කාර්යයක් වෙන්න නැතුව අපි මේක ඇත්ත මොකද්ද කියලා තේරුම් අරගෙන අපි ඒ විදිහට හැඩ ගැහුනොත් අපි හැමෝටම මේ ලංකාව වගේ රටක් තුළ ඉතාම සෞභාග්‍යයෙන් පිරිච්ච රටක් තුළ ඉතාම සැප පහසුවට මේ තරගකාරීත්වයෙන් මිදලා එකිනෙකා පරයාග නැගී සිටින හදන එකෙන් නැවතිලා අපිට එකිනෙකාට උදව්පදව් කරගෙන අපිට ජීවත් වෙන්න ඉතාම වාසනාවන්ත කාලයක් උදා කරගන්න පුළුවන්. ඒකින්ද මම හිතනවා ඒ විදිහට අපි මේක තේරුම් අරගෙන හැම කෙනෙක්ම ඇත්ත බෞද්ධයෙක් වෙන්න උත්සාහ කරන්න. තියෙන දේ බෙද හදාගෙන එක එක්කෙනාව පරද්දලා පළවෙනියා වෙන්න හදන එක නවත්තලා අපි ඒ විදිහට ගමන් කරමු.
ඒ විදිහට හිත හදාගෙන මේක ඇත්තටම තේරුම් අරගන්න නිකන් ඉන්න කාලය තුළ මේක නැවත හිතලා තමන්ගේ තියෙන අදුපාඩු ටික හදාගන්න කියලා ඉල්ලන්න විතරයි මට පුළුවන්. මට කිසිම දෙයක් කරවන්න පුළුවන්කමක් නැහැ. ඔබට ස්තුතියි.